Hi viewers, සායලි චුරිතල සාදරි පිළිගන්නවා. අද මම ඇවිල්ලා ඉන්නේ මොරටුව බර්ගර් බ්‍රදර්ස් සම්මරි ට්‍රක් එකකට තමයි ඇවිල්ලා ඉන්නේ. මේක හරියටම තියෙන්නේ මැද පාර. ටීම්ස් එක ළඟ තමයි බර්ගර් බ්‍රදර්ස් එක තියෙන්නේ. අපි නම් බර්ගර් බ්‍රදර්ස් එකේ කෑම කොහොමද කියලා try කරලා බලමු.
අද මම බර්ගර් බ්‍රදර්ස් එක try කරන්නේ කරස් චිකිචි මේක ක්‍රිස්පි චිකන් කියලා තමයි මේ ඉන්ක්ලූඩ් කරලා තියෙන්නේ මේකේ. මේකට ඉන්ක්ලූඩ් කරලා තියෙන්නේ චීස් එකයි කොක්ටේල් සෝස් එකයි අනියන් එකයි ලෙටස් එකයි. මම දැන් try කරන්න යන්නේ. चीज එකයි chicken එකයි අනිත් එකයි එන්නටම තියෙනවා. நல்ல ருசியா இருக்குது சாப்பாடு. நானே ட்ரை பண்ணது கராச்சி கிச்சிக்கு ஒன்று ஆனால் டேஸ்ட் ஸ்மூத்தியாக இருந்துச்சு, கிறிஸ்பி ருசி நல்லா தான் இருந்துச்சு. இதில் வந்து ஒரு குறையும் சொல்ல தேவையில்லை. இதில் வந்து මම දැන් try කරන්නේ லோடர் ப்ரைஸ் එක තියෙන சிக்கி சீஸ் ப்ரைஸ் එක තමයි try කරන්නේ. நான் இப்போ ட்ரை பண்ணுறது லோடர் ப்ரைஸஸ் இருக்கிற சிக்கி சீஸ் ப்ரைஸ் தான் இப்போ ட்ரை பண்ண போகிறது. கிறிஸ்பி சிக்கன் එක කොක්ටේල් සෝස් එකයි චීස් සෝස් එකයි ශිරාචා සෝස් එකයි මේකට ඉන්ක්ලූඩ් කරලා තියෙනවා. கிறிஸ்பி சிக்கனோட சிராச்சா சோஸும் சீஸ் சோஸும் காக்டெயில் சோஸும் இன்க்ளூட் பண்ணியிருக்கிறாங்க. சிக்கன் ஸ்டீமர் தீனவா සෝස් තුනම කඩමඩ තියෙනින්ද රසල තියෙනවා එක. சோஸ் மூணு நல்லா கலந்துருக்கிறதால நல்ல ருசியாக இருக்குது. அது வந்து எனக்கு ஒரு புதிய எக்ஸ்பீரியன்ஸ். இது நான் ஃபர்ஸ்ட் டைம் தான் ட்ரை பண்ணுறேன். இது வந்து நல்ல பெஸ்ட்டாக இருக்குது. இது வந்து මේ පෝෂණය තනියෙන් කරන්න අමාරුයි. මේ පෝෂණයක අඩුම ගානේ 3-7 දිනකට try කරන්න පුළුවන්. මට මේක අලුත් එක්ස්පීරියන්ස් එකක්. මම ෆස්ට් ටයිම් තමයි මේක try කරන්නේ. டேஸ்ட் நல்லா டிஃபரெண்டா இருக்குது. බර්ගර්ස් ලගේ මෙනු කාඩ් එක. මේ බර්ගර්ස් තියෙන්නේ මෙතන. මේක චිකන් එකයි බීෆ් එකයි කොටස් දෙකකට කඩනවා. මේ ভেජිටබල් ලවර්ස්ලාට තියෙනවා චීස් එග් එකයි වෙජි පැටි එකයි සබ්මැරින්ස්. මේකේ තියෙන ස්පෙෂල් එක ඇවිල්ලා මීට් කලවම් ප්‍රෝ එක ඇවිල්ලා චිකන් එකයි බීෆ් එකයි එග් එකයි සෝසේජ් එකයි ඉන්ක්ලූඩ් කරලා තියෙනවා. ලෝඩර් ෆ්‍රයිස් රැප්ස් නාකෝස් මේ බයිට්ස් වර්ග ගොඩක්ම ෆේමස් එක ඇවිල්ලා चिकन मिक्स එක ඒගොල්ලන් ගොඩක් බර්ගර් බ්‍රස් එක famous. රායෝ රයිස් ඇඩ්වාන් එක ඇවිල්ලා බර්ගර්ස් සබ්මැරින් ඕනම දෙයක් එක්ක මේක ඕඩර් ඉන්ක්ලූඩ් කරගන්න පුළුවන්. இது வந்து பர்கர் பிரதர்ஸ்ல வந்து மெனு கார்டு வந்து பர்கர்ஸ் சிக்கன் பீஃப் இது ரெண்டு தான் இதில் வந்து இதில் வந்து இன்க்ளூட் ஆகியிருக்குது. வெஜிடபிள் சாய்ஸ் பண்ணுறவங்களுக்கு வந்து சீஸ் அண்ட் எக் வெஜி பெட்டி இருக்குது. சப்மரைன்ஸ் இந்த சப்மரைனுக்கு ஸ்பெஷல்னா மீட் கலவம் ப்ரோவில் வந்து சிக்கன் பீஃப் சோஜேஸ் எக் வந்து இன்க்ளூட் பண்ணியிருக்கிறாங்க. லோடட் ஃப்ரைஸ் ரேப் நாகோஸ் இதோட பைட்ஸில் வந்து சிக்கன் விங்ஸ் பீசஸ் 5 போகிற இது வந்து அவங்க மிச்சம் அவங்க பர்கர் பர்ஸில் வந்து ஃபேமஸான பைட் ஒன்று. கிராயோ ரைஸ் அட்வானில் வந்து உங்களுக்கு வந்து பீஃப் பேட்டி சிக்கன் கிறிஸ்பி சிக்கன்
chicken bagon. The burger submarine இருக்கிறதுல செப்பரேட்டாக அட்வான்ஸில் வந்து உங்களுக்கு வந்து இது வந்து ஒரு சப்மேரின் மூலியமாக ஒரு பர்கர் மூலியமாக வந்து உங்களுக்கு செஞ்சு தருவாங்க. බර්ගර් බදසේ කැමරායි මම උදේට එන්ජොයි කරා. ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම ඔරට පැත්තට ආවොත් බර්ගර් බදසේට ආරාධනා කරනවා මම ඇවිල්ලා බර්ගර් බදසේගේ කැමරාවක් අරගෙන ඔයගොල්ලන්ට try කරන්න කියලා. Uber, Picnic ඊට අමතරව බර්ගර් බදසේගේ වෙනම delivery service එකක් include කරලා තියෙනවා ඒගොල්ලෝ. ඒගොල්ලන්ගේ විස්තර Facebook, Instagram, Google location hotline number එක ඔයාලට විස්තර ලබා ගන්න පුළුවන් බර්ගර් බදස් ලගේ. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එක හම්බෙමු. එතකන් ගිහිල්ලා එන්න.